सिग्नल स्ट्रॉन्ग टेथ माइक्रो कैल्शियम सह प्रो फ्लोराइड संयोगीय दात शक्तिमत कराई දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ පිටුපස පෞද්ගලික ගබඩාවක තිබූ විදේශ රටකින් ගෙන්වන ලද පොල් තෙල් කන්ටේනරයක් පොලිසිය සිය බහරයට ගත්තා. මෙම කන්ටේනරයේ පොල් තෙල් ලීටර 28000කට අධික ප්‍රමාණයක් පවතින බවට බලධාරීන් අනාවරණ කරගෙන තිබුණා. එහෙත් මෙම තෙල් තොගය ප්‍රවාහණයට ගබඩා කිරීමට හෝ මිනිස් පරිභෝජනයට සුදුසු වේවා ද යන්න පිළිබඳ කිසිදු අවසර පත්‍රයක් එහි සිටි පුද්ගලින් සතුව තිබී නැහැ. ඒ අනුව මේ සම්බන්ධයෙන් දැන් විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. नगर सभा व्यापार निकुत्त बलपत्री अदाल डॉक्यूमेंट महापरिमाण संबंध व्यापार डॉक्यूमेंट उदासन अभी प्रधान सौख्यांश पोलिस संबंध करवाई